ලෝකයේ දීර්ඝතම කාලයක් පැවති දේදුන්න කුමක්ද? පිළිතුර තායිවානයේ යං මිං සෑන් දේදුන්න. 2017 නොවැම්බර් 30 වන දින තායිවානයේ යං මිං සෑන් ප්‍රදේශයේ දැකගත හැකි වූ පැය 8කුත් මිනිත්තු 58ක කාලයක් පැවති දේදුන්න මානව ඉතිහාසයේ වාර්තා වූ දීර්ඝතම කාලයක් පැවති දේදුන්න ලෙස ගිනීස් ලෝක වාර්තා විසින් සහතික කර ඇත. මෙම දේදුන්නේ ඇති විශේෂත්වය වනුයේ සාමාන්‍ය දේදුන්නකට වඩා 18 ගුණයක් පමණ දිගු කාල සීමාවක් අඛණ්ඩව පැවතීම හා සම්පූර්ණ වර්ණ පැහැදිලිව දිස්වීමයි. ඊශාන දිග මෝසම් සමය තුළ ස්ථිර වායුගෝලීය තත්ත්වයන් හා නොවැම්බර් මාසය තුළදී සූර්යයා අහසේ පහළ ස්ථානයක පිහිටීම මෙන්ම නිරන්තරයෙන් පතිත වන සිහින් වර්ෂාව මෙම දේදුන්න ඇති කිරීමට මූලිකම හේතු වේ.